සුබ දවසක් ප්‍රාර්ථනා කරන SLGura YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ හැමදෙනෙක්ටම. ඉතින් අදත් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මම කලින් කරගෙන ආපු JavaScript පාඩම් මාලාවේ තවත් එක පාඩමක් තමයි මම අද ඔයගොල්ලන්ට අරගෙන එන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ වීඩියෝ එකේදී අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ JavaScript variables සහ JavaScript operations කොහොමද අපි JavaScript වලදී පාවිච්චි කරන්න කියලා. ඉතින් JavaScript වල variable එකක් කියන්නේ මොකක්ද කියන එක ගැන ඔයගලන්ට idea එකක් ඇති. variable එකක් කියලා කියන්නේ ඇත්තටම data store කරන්න පාවිච්චි කරන container එකක්. ඒ කියන්නේ ඒක ඇතුලේ මේ variable එක ඇතුලේ තමයි අපි data store කරන්නේ. ඉතින් JavaScript වලදී variable එකක් declare කරනවා කියලා කියන්නේ ඇත්තටම variable එකක් create කරන එක. අපි කියනවා variable එකක් declare කරනවා කියලා JavaScript වලදී. ඉතින් variable එක declare කරන්නේ ගොඩක් වෙලාවට දැන් මේ උදාහරණයේදී පෙන්නලා තියෙනවා වගේ වා කියන keyword එක පාවිච්චි කරලා තමයි අපි හැමතිස්සෙම variable එකක් initialize කරන්නේ. ඉතින් දැන් මේ පළවෙනි උදාහරණයේදී ඔයගලන්ට පේනවා ඇති මෙතෙන්දී අපි පාවිච්චි කරලා තියෙන්නේ වා car name කියලා. මම යාට නමක් දීලා තියෙනවා. මම string එකක් තමයි මෙතෙන්දී initialize කරලා තියෙන්නේ Volvo කියලා. ඉතින් ඒකේ output එක අපිට මේ විදිහට තමයි පේන්නේ. ඉතින් මට පුළුවන් Volvo print කරවන්න. මම මෙතෙන්දී document.getElementById demo එක දීලා in HTML එකේ car name කියන variable එක print කරලා තියෙනවා. ඉතින් declare කළාට සමහර වෙලාවට variable එකට value එකක් නැහැ. ඉතින් මේ සමහර අවස්ථාවලදී අපි variable එක declare කරනවා. හැබැයි variable එකට value එකක් දෙන්නේ නැහැ. දැන් මෙතෙන්දී නම් ඇත්තටම අපි variable එක declare කරලා variable එකට value එකකුත් දීලා තියෙනවා. ඊළඟට අපි කතා කරමු අපිට variable එකක් එතකොට declare කරනකොට අපිට එක statement එකේ variable එක declare කරන්නත් පුළුවන්. variables කිහිපයක් declare කරන්නත් පුළුවන්. ඒත් එක්කම line එකෙන් line එකට variable declare කරන්නත් පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් දැන් මේ උදාහරණයේදී අපි variable declare කරලා තියෙන්නේ variables එක පේලියට තමයි variable declare කරලා තියෙන්නේ. දැන් ඔයගලන්ට පේන ඇති වා කියන keyword එකත් එක්ක අපි variables තුනක් තියෙනවා. person කියලා තියෙනවා, car name කියලා තියෙනවා, ඒත් එකම price කියලා තියෙනවා. මේ විදිහට variable තුනක් අපි මෙතෙන්දී declare කරලා තියෙනවා. ඉතින් එතනින් පස්සේ සමහර අවස්ථාවලදී අපිට සිද්ධ වෙනවා. ඉතින් දැන් මේ තුන්වෙනි උදාහරණය ගත්තාම මෙතෙන්දී ඔයගලන්ට පේනවා ඇති අපි variables line එකෙන් line එකට line by line තමයි declare කරලා තියෙන්නේ. ඉතින් මේ ඕනම ක්‍රමයක් අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඒකේ කිසි අවුලක් නැහැ. ඉතින් සමහර අවස්ථාවලදී variable අපි declare කරනවා නිකන් variable එක විතරක් declare කරලා තියෙන අවස්ථාවන් තියෙනවා. ඉතින් එතකොට ඒ කියන්නේ variable එක declare කරලා තියෙනවා variable එකට value එකක් දීලා නැහැ. variable එකට value එකක් දීලා නැතුව මේ විදිහට declare කරන්න සිද්ධ වෙන්නේ සමහර වෙලාවට අපි value එක calculate කරන්න වෙන අවස්ථාවන් තියෙනවා. ඒත් එක්කම සමහර වෙලාවට අපිට output එක මොකක් හරි calculation එකකින් output එක අල්ල ගන්න වෙලාවල් තියෙනවා. ඒත් එක්කම user input එක ගන්න වෙලාවල් තියෙනවා මේ variable එක පාවිච්චි කරලා. ඉතින් අන්න ඒ වගේ වෙලාවට අපි variable එකට value එකක් දෙන්නේ නැහැ. ඉතින් මේ විදිහට variable එකට value එකක් දෙන්නේ නැති අවස්ථාවන් අපි හඳුන්වනවා undefined අවස්ථාවන් කියලා. ඉතින් එතකොට ඒ කියන්නේ variable එක undefined වෙලා තියෙන්නේ. මේකේ මම output එක පෙන්නන්නම්. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි variable එක undefined වෙලා කියන්නේ මෙන්න මෙතෙන්දී. දැන් එතකොට අපි variable එකට value එකක් දීලා නැහැ. ඒකෙන්ද අපිට output එක එන්නේ undefined කියලා. ඒත් එක්කම ඊළඟට කියන්න ඕන කාරණාවක් තමයි දැන් variable එකක් අපි declare කළාන් පස්සේ දැන් මේ ඊළඟ උදාහරණයේදී මම car name කියලා variable එකක් declare කරලා තියෙනවා. ඒ variable එකට අදාළ value එකකුත් දීලා තියෙනවා. ඊට පස්සේ නැවතත් ඒ variable එකම පහලින් declare කරලා තියෙනවා. හැබැයි මේ විදිහට variable එකට value එකක් දීලා නැවතත් ඒ variable එක පහලින් declare කළා කියලා කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. අපිට ඒ variable එකේ value එක output එක විදිහට මෙතෙන්දී බලා ගන්න පුළුවන් වෙනවා. දැන් ඔයගලන්ට පේනවා ඇති මේ Volvo කියන output එක බලා ගන්න පුළුවන් වෙනවා. ඔයා නැවත වතාවක් මේ variable එක call කළාට ඒකේ කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් මෙන්න මේ කියන කාරණාවන් ගැන තමයි අපි variables ගැන මූලිකව දැනගන්න ඕනේ කාරණාවන් බවට පත් වෙන්නේ. ඉතින් තරමක් සරලයි. මේ හැමදේම ගොඩක් සරලයි. ඉතින් මේ සරල දේවල් එක තමයි අපි ඉස්සරහට කරගෙන යන බලාපොරොත්තු වෙන මේ පාඩම් මාලාවේ. ඉතින් ඕනම කෙනෙක්ට තේරෙන විදිහට. ඉතින් ඒත් එක්කම අපි JavaScript operators ගැන කතා කරමු මේ වීඩියෝ එකේදීම. ඉතින් JavaScript operators ගැන කතා කරනකොට අපිට තියෙනවා arithmetic operators තියෙනවා, string operators තියෙනවා, assignment operators තියෙනවා. මේ විදිහට operators වර්ග ගණනාවක් තියෙනවා. ඉතින් මම මුලින්ම string operators ගැන ඔයගලන්ට පොඩි idea එකක් දෙන්නම්. string operator එකක් කියලා ඇත්තටම කියන්නේ string operator එකේදී වෙන්නේ
strings දෙකක් එකතු කරන්න තමයි මේ operator එක පාවිච්චි වෙන්නේ. මෙතෙන්දි පාවිච්චි වෙන මේ plus mark එක අපි කියනවා concatenation mark එක කියලා. concatenation අපි මේක concatenation operation එක කියලා හඳුන්වන්නේ. ඉතින් මෙතෙන්දි ඇත්තටම දැන් ඔයාලට පේනවා ඇති මෙතෙන්දි මම txt1 කියලා එක variable එකක් තියෙනවා. txt2 කියලා තව variable එකක් තියෙනවා. ඉතින් මේ txt1 කියන variable එක සහ txt2 කියන variable එක ඒ දෙක එකිනෙකට merge කරන්න තමයි අපි මේ plus mark එක පාවිච්චි කරන්නේ. ඒකට තමයි අපි කියන්නේ concatenation operation එක කියලා. ඉතින් අපිට පුළුවන් මේ දෙක එකට merge කරන්න. merge කළාන් පස්සේ මෙන්න මේ විදිහට තමයි අපිට output එක බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් ඔයාලට මෙතෙන්දි පේනවා ඇති අපි txt1 කියන variable එක ගත්තා. ඒකට plus mark එක දීලා ඊට පස්සේ යාට පොඩි space එකක් එකතු කරලා ආයි plus mark එක දීලා txt2 කියන එකේනාව එකතු කරනවා. ඉතින් plus එක string එක use කරද්දී අපි ඒක concatenation operation එක කියලා හඳුන්වනවා. string එක use කරද්දී විතරක් තමයි අපි එතෙන්දී විතරයි අපි මෙයාව concatenation operator එක කියලා පාවිච්චි කරන්නේ. ඉතින් එතනින් පස්සේ අපි ඊළඟ උදාහරණයට යන්. ඊළඟ උදාහරණයට ගියන් පස්සේ අපිට පුළුවන්. ඒ කියන්නේ අපි කලින් අවස්ථාවේදී මෙතෙන්දී txt1 එකයි txt2 එක එකට එකතු කරා අපි එහෙම මේ විදිහටත් අපි operation එක ලියන්න පුළුවන්. ඒත් එක්කම මේ විදිහට අපිට operation එක ලියන්නත් පුළුවන්. ඒ කියන්නේ txt1 කියන එක්කෙනාටම ඊළඟ string එක එකතු කරලා ලියන්නත් පුළුවන්. මෙන්න මේ විදිහට අපි මේ operation එකත් ඒ විදිහටම කරන්න පුළුවන්. එතකොට අර දෙයම තමයි සිද්ධ වෙන්නේ. හැබැයි ඒකෙදි බලා ගන්න පුළුවන් වෙනවා. දැන් මෙතෙන්දී txt1 කියන variable එක තමයි නැවතත් අලුත් වෙන්නේ. ඒ කියන්නේ එයාට string value එකක් තියෙනවා. ඒ string value එකට තව string එකක් එකතු වෙන එක තමයි මෙතෙන්දී සිද්ධ වෙලා තියෙන්නේ. ඉතින් ඒකෙත් output එක මම පෙන්නන්නම්. මේ විදිහට අපිට output එක ගන්න පුළුවන්. එතනින් පස්සේ string එකක් එක්ක number එකක් කොහොමද වැඩ කරන්නේ කියන එක ගැනත් අපි කතා කරමු. string සහ string එකක් string එකතු කරනවා වගේම දැන් මෙතෙන්දී string එකක් එක්ක number එකක් නැත්නම් number එකත් එක්ක string එකක් අපි පාවිච්චි කරන වෙලාවල් තියෙනවා. ඉතින් එතකොට මෙතෙන්දී var x කියලා මම variable එකක් අරන් තියෙනවා. var x කියන variable එකට මම numbers දෙකක් එකතු කරලා තමයි තියෙන්නේ. එතකොට එයාගෙන් අපිට ලැබෙන්නේ එතෙන්දී numerical operation එකක් වෙලා තමයි අපිට output එක විදියට 10 ලැබෙනවා. දැන් මෙතෙන්දී මේ දෙවෙනි උදාහරණයේදී මෙතෙන්දී 5 කියන පළවෙනි 5 කියන එකේනා string එකක් විදියට තමයි අපි පාවිච්චි කරලා තියෙන්නේ. දෙවෙනි 5 කියන එකේනා number එකක් විදියට. ඉතින් එතකොට මෙතෙන්දී සිද්ධ වෙන්නේ ඇත්තටම ඒගොල්ලෝ පළවෙනි string එක සහ පළවෙනියට පාවිච්චි වෙලා තියෙන string එකක් ඉඳ දෙවෙනියට number එකක් තිබ්බත් ඒ දෙක එකිනෙකට merge වෙන්නේ string එකක් විදියට. දැන් මේ hello කියන එකත් එක්කත් මේ පහට hello කියන එකට 5 එකතු කරලා තිබ්බට ඒකත් strings දෙකක් විදියට තමයි අපිට output එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මම ඒකෙත් output එක ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේ විදියට දැන් ඔයාලට පේනවා මෙතෙන්දී පළවෙනි එකට කෙලින්ම 5යි 5යි එකතු වෙලා output එක ඇවිල්ලා තියෙනවා. දෙවෙනි එකට 5 කියන string එකට number 5 කියන එකත් string එකක් විදියට එකතු වෙලා තියෙනවා. hello කියන string එකට මේ පහත් string එකක් විදියට එකතු වෙලා තියෙනවා. ඉතින් එතනින් පස්සේ අපි පොඩි දෙයක් ඔළුවේ තියාගන්න ඕනේ. අනිත් එක තමයි දැන් operators සහ operands කියලා අපි JavaScript වල වචන දෙකක් පාවිච්චි කරනවා. operand එකක් කියන්නේ arithmetic operation එකක්. ඒ කියන්නේ දැන් මෙන්න මේ වගේ operation එකක් ගත්තාම arithmetic operation එකක අපේ numbers මෙන්න මේ විදිහට පාවිච්චි වෙන numbers අපි හඳුන්වනවා operands කියලා. ඒ කියන්නේ string එකක් වෙන්න පුළුවන්, ඒත් එක්කම number එකක් වෙන්න පුළුවන්. මේවා අපි හඳුන්වනවා operands කියලා. ඒත් එක්කම මේ operand දෙකක operation එකකට පාවිච්චි කරන කෙනා දැන් මෙතෙන්දී නම් එකතු කිරීම මෙන්න මේ එකතු කිරීම මෙන්න මෙයාව තමයි අපි හඳුන්වන්නේ operator එක කියලා. ඉතින් operands දෙකකට මොකක් හරි operation එකක් කරන්න පාවිච්චි කරන කෙනා අපි හඳුන්වනවා operator එක කියලා. ඉතින් මෙතනින් පස්සේ අපි පොඩ්ඩක් කතා කරලා බලමු කොහොමද operators පාවිච්චි වෙන්නේ කියලා. මොන වගේ operatorsද මේකේ පාවිච්චි වෙන්නේ කියලා. ඉතින් සාමාන්‍යයෙන් අපි පාවිච්චි කරන operators විදිහට plus addition එක තියෙනවා, subtraction එක, multiplication එක, exponentiation එක, division එක, modulus, increment, decrement කියලා මේ විදිහට ප්‍රධාන operators කිහිපයක් තියෙනවා. ඉතින් මෙතෙන්දී එකතු කරන්න, අඩු කරන්න, ඒත් එක්කම ගුණ කරන්න, මේ exponentiation එකෙන් බලය ලබා ගන්න, division එකෙන් බෙදන්න, modulus එකෙන් බෙදුවෙන් පස්සේ එන ඉතිරිය ලබා ගන්න,
increment එකෙන් මොකක් හරි variable value එකක් වැඩි කරන්න ඒත් එක්කම decrement එකෙන් variable value එක අඩු කරන්න වගේ දේවල් වලට අපිට ඒක පාවිච්චි කරන්න පුළුවන් වෙනවා. එතනින් පස්සේ අපි මේ විදිහට operators කිහිපයකුත් තියෙනවා. මේ කියන්නේ අපි සමාන ලකුණ මේ විදිහට අපිට පාවිච්චි කරන්න පුළුවන්. x මොකක් හරි variables දෙකක් එකිනෙකට සමානයි කියලා කියන්න අපි මේ සමාන ලකුණ පාවිච්චි කරනවා. x කියන variable එකට y කියන variable එක එකතු කළා නැවතත් x කියන variable එක update වෙන්න අවශ්‍ය වෙනවා නම් අපි පාවිච්චි කරනවා මෙන්න මේ mark එක තමයි කෙටි යෙදුම. ඒ කියන්නේ මේ විදිහට x equals y කියලා ගත්තොත් ඒ කියන්නේ x equals x y කියන එක. ඒක තමයි දිගු විදිහට මෙන්න මේ විදිහට අපිට ලියන්න පුළුවන් වෙන්නේ. ඒත් එක්කම කියන value එකට y කියන value එක අඩු වෙලා නැවතත් x කියන value එක update වෙන්න අවශ්‍ය වෙනවා නම් අපිට පුළුවන් x minus equals y කියලා ලියන්න. ඒකම මෙන්න මේ විදිහට අපිට දිගහැරලා ලියන්න පුළුවන්. මේක තමයි අපිට සුපුරුදු ක්‍රමය. නමුත් අපිට මේ විදිහටත් ලියන්න පුළුවන්. ඉතින් ඒ විදිහට අපිට exponential එක පාවිච්චි කරන්න පුළුවන්, division එක, modulus එක, ඒත් එක්කම multiplication එක. මෙතෙන්දි multiplication එක, මෙතෙන්දි exponential එක. මෙන්න මේ කියන ඒවා අපිට මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේ දේවල් ඔයගොල්ලන්ට ගොඩක් පුරුදු ඇති. ඉතින් ඒකින්ද මම මේවා ගැන ලොකුවට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඒත් එක්කම අපිට මොනවාරි variable දෙකක් එකිනෙකට සමානද කියලා compare කරලා බලන්න අපිට පාවිච්චි කරන්න පුළුවන් comparison වලට පාවිච්චි කරන්න පුළුවන් මේ double equal sign එක. ඒත් එක්කම අපිට triple equal sign එක අපි පාවිච්චි කරනවා මොකක් හරි values දෙකක් සමානද කියලා බලන්නත්. ඒත් එක්කම මේකේ data type එක සමානද කියලා බලන්නත් මෙන්න මේ කියන කාරණා දෙකටම අපිට පාවිච්චි කරන්න පුළුවන් වෙනවා මෙන්න මේ triple equal sign එක. ඒත් එක්කම මේ විශ්මයාදී ලකුණත් එක්ක එන equal sign එක අපි not equal වලට පාවිච්චි කරනවා. විශ්මයාදී ලකුණත් එක්ක එන double equal sign එක අපි පාවිච්චි කරනවා not equal the value එක not equal the හෝ එහෙම නැත්නම් type එක not equal ද කියලා බලන්න. greater than ද කියලා බලන්න අපි greater than වලට මේක පාවිච්චි කරනවා, less than වලට මේක පාවිච්චි කරනවා. මේවා නම් සරල ගණිතය අපි ගණිතයේදීත් මේවා ඉගෙනගෙන තියෙනවා. greater than or equal වලට මේ sign එක, ඒත් එක්කම less than or equal වලට මේ sign එක ternary operator එක විදිහට question mark එක පාවිච්චි වෙනවා. ඉතින් එතනින් පස්සේ operation එක perform වෙන order එක කියවෙන්න operator precedence එක පාවිච්චි කරනවා. operator precedence එක කොහොමද පාවිච්චි වෙන්නේ කියලා මෙන්න මේ උදාහරණෙදි මම ඔයාලට පෙන්නන්නම්. ඉතින් මේක ඇත්තටම සරලයි. අපි සරල ගණිතයේදී පාවිච්චි කරපු one begudari කියන සංකල්පයම තමයි මෙතෙන්දිත් පාවිච්චි වෙන්නේ. ඉතින් ඒකින්ද ඒවට මුල් තැනක් දෙන එක තමයි වෙන්නේ. කියන්නේ වරහන් වලට ඊට පස්සේ බෙදීම, ගුණ කිරීම, එකතු කිරීම සහ අඩු කිරීම ඒක තමයි අනුපිළිවෙල. ඉතින් මේ විදිහට තමයි ඔපරේෂන් එක මේ විදිහට සිද්ධ වෙනවා නම් එතකොට අපි මුලින්ම ගුණ කිරීමට මුල් තැනක් දෙනවා. ඊට පස්සේ තමයි ඒකට එකතු කිරීම සිද්ධ වෙන්නේ. මම ඔයාලට output එක පෙන්නන්නම්. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට output එක 250 ඇවිල්ලා තියෙන්නේ. මුලින්ම 53න් ගුණ වෙලා ඒකට 100ක් එකතු වෙලා. ඉතින් මෙන්න මේ කියන කාරණා ගැන තමයි අපි මේවා තමයි අපිට operators විදිහට කතා කරන්න තියෙන පොඩි කාරණා. ඉතින් මෙන්න මේ කාරණා ගැනත් මම මේ වීඩියෝ එකේදී අවධානය යොමු කරන්න හිතුවා. ඉතින් ඇත්තටම ඕගොල්ලන්ට මේ වීඩියෝ එක නම් තරමක් සරල වීඩියෝ එකක් වෙන්නේ නැති. ඉතින් ඕගොල්ලන්ට සරල වුණත් මේ හැමදේ ගැනම මේ වීඩියෝ සීරීස් එකේදී මම කතා කරන්න බලාපොරොත්තු වෙන හින්දා මේ හැම පුංචි දෙයක්ම මම කතා කරනවා. ඉතින් ඒකින්ද JavaScript ගැන මුල ඉඳන්ම තේරෙන හැම දෙයක්ම කතා කරන්නයි බලාපොරොත්තුව. ඉතින් ඒකින්ද මේ වීඩියෝ එකත් හොඳයි කියලා හිතනවා නම් ඕගොල්ලෝ like කරන්න. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අපේ SLGura YouTube channel එකේ මේ SLGura YouTube channel එක ඔයගොල්ලෝ subscribe කරලා නැත්නම් subscribe කරන්න. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ඔයගොල්ලන්ගේ යාළුවන්ට බලන්න, web designing වලට කැමති යාළුවන්ට බලන්න share කරන්න. ඒත් එක්කම අපේ SLGura YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් SLGura YouTube channel එක subscribe කරන්න. ඒත් එක්කම අපේ Facebook page එක like කරන්න SLGura. ඒත් එක්කම අපේ Instagram page එක follow කරන්න. ඉතින් ඔයගොල්ලන්ට වැදගත් වෙන තවත් අධ්‍යාපනික වීඩියෝ එකකින් ළඟදිම හම්බ වෙනකන් සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.